ඔන්න ඉතින් යාළුවනේ අදත් ගෙනල්ලා තියෙනවා SL Sandaru Tech YouTube channel එකෙන් ගෙන ගොඩ කාලෙකින් මං හිතන්නේ වීඩියෝ එකක් ගේන්නේ. හරිද? ගෙන තවත් ඔයාලට වටින වීඩියෝ එකක් වෙයි මේක සමහරට. ඉතින් මේක ඔයාලා thumbnail එකේ දැක්කා වගේ Binance users ලට තමයි වටින්නේ. ඉතින් කොහොමද මේක කරන්නේ කියලා මං කියලා දෙන්නම්. ඉතින් ඔයාලා හරිම ලේසි, ඔයාලගේ Binance account එකක් තියෙනවා නම් මේක මේ ඔයාලා අනිවාර්යෙන් try කරන්න. මොකද ඔයාලට පොඩි පොඩි කොයින් අරගෙන එකතු කරගන්න පුළුවන්, නැත්නම් USDT හම්බෙයි. ඒවා එකතු කරගෙන ඔයාලට Binance එකේ තියාගන්න පුළුවන්. ඉතින් මං කියන්නම් මොකද්ද වෙන්නේ කියලා. ඉතින් යාළුවනේ අද අපි කතා කරන්න යන්නේ Binance එකේ red packets code claim කරන්න පුළුවන් සයිට් එකක් ගැන. ඉතින් මේක මම කරගෙන යන සයිට් එකක්. ඉතින් ඒ නිසා ඔයාලට පුළුවන් කෝඩ්ස් ෆ්‍රී ලබා ගන්න සයිට් එකකින්. ඉතින් සයිට් එකේ ලින්ක් එක පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ වගේම ෆස්ට් කමෙන්ට් එකේ ඇති. හරිද? ඔයාලට පුළුවන් එතනින් සයිට් එක ලේසියෙන්ම යන්න. ඉතින් සයිට් එකේ නම SDS Facet. ඉතින් මෙන්න මේ විදිහට තමයි යන්න තියෙන්නේ. මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා click claim now to get your code කියලා. මෙන්න මේ claim now කියන එක ඔයාලා එකපාරක් ටච් කරන්න ඕන යාළුවනේ. ඊට පස්සේ ඔයාලා මේ විදිහට ඇඩ් එකට එයි. එතනින් අයින් වෙලා එන්න. ඊට පස්සේ ආයෙත් claim now කියලා එවද්දි ඔයාලා සමහරට Binance account එකෙන් ඕපන් වෙයි. හරිද? නැත්තම් ඔයාලට පුළුවන් මෙතන තියෙන මේ කෝඩ් එක කොපි කරගන්න. මේ ඔයාලට පේන ඇති කෝඩ් එකක් තියෙනවා. අන්න ඒ කෝඩ් එක උඩ එකපාරක් ටච් කරන් ඉද්දි මේ කොපි වෙනවා. හරිද? කොපි වෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් කොපි කරගෙන ගිහිල්ලා Binance එකේ ගිහින් ඔයාලට බලා ගන්න පුළුවන් Binance එකට යන්න මේ විදිහට. Binance එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් Binance එකේ රෙඩ් පැකට්ස් කියන තැනින් මේක ක්ලේම් කරගන්න. නැත්නම් ඔයාලට පුළුවන් මෙතන මේ සර්ච් බාර් එක තියෙන්නේ. ඒ සර්ච් බාර් එකේ සර්ච් කරගන්න. ඊට පස්සේ ඕපන් වෙනවා. නැත්නම් මෙතන මෝ කියන ඔප්ෂන් එකට ගිහිල්ලා හරි ඔයාලට පුළුවන් මෙතන ඔයාලට බලා ගන්න වෙයි. පුළුවන් වෙයි මෙන්න මේ විදිහට පල්ලෙහාට යද්දි මෙන්න මෙතන තියෙනවා pay කියලා එකක්. අන්න ඒක එකපාරක් ටච් කරගන්න. ටච් කරාන් පස්සේ ඔයාලට පේනවා ඇති රෙඩ් පැකට් කියලා එකක් තියෙනවා. මෙන්න මෙතන රෙඩ් පැකට් කියන එක ඔයාලා එකපාරක් ටච් කරගන්න. ඉතින් තව චාන්ස් එකක් තියෙනවා, මම ඔයාලට ඒකත් කියන්නම්. ඔයාලට පුළුවන් ඊට පස්සේ මෙතනට ඇවිල්ලා පේස්ට් කරගන්න. ඉතින් ඔයාලා ගාව කෝඩ් එකක් තියෙනවා නම් සහ මං අර කියවපු සයිට් එකේ මං දවසට කෝඩ්ස් දෙක තුනක් අප්ලෝඩ් කරනවා. ඉතින් සමහර කෝඩ්ස් වැඩ කරන්නේ නැතු වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් සයිට් එකේ දැන් මං දාලා තියෙන මනේ ඊට පස්සේ ඔයාලට පුළුවන් ක්ලේම් අනදර් කියලා ඔයාලට තව කෝඩ් try කරන්න පුළුවන්. ඉතින් කෝඩ් 10ක් වගේ තියෙනවා සාමාන්‍යයෙන්. ඔයාලට පුළුවන් 10ම කෝඩ් ටික try කරලා ඔයාලට යම්කිසි රිවර්ඩ් එකක් ගන්න පුළුවන්. ඉතින් තව ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙනවා ඔයාලා දැක්ක ඇති මේ pay campaigns හරහා ඔයාලට අලුත් ඉවෙන්ට් එකක් ඇවිත් තියෙනවා. ඉතින් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා ඇති, එතනින් යන්න. ඉතින් මේ pay campaigns හරහා ඔයාලට රිවර්ඩ් එකක් ගන්න පුළුවන් රෙඩ් පැකට්. ඉතින් ඔයාලට ඔයාලගේ ලකි එක අනුව හම් වෙන ප්‍රමාණය වෙනස් වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් එතනින් යම්කිසි රිවර්ඩ් එකක් ගන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මට දැන් චාන්ස් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ක්ලේම් කරගන්න. ඉතින් මම මේ විදිහට ක්ලේම් කරගන්නම්. මේ විදිහට ඔයාලට පුළුවන් මෙන්න මේ ලීනියා කියන හරියට ට්‍රාන්ස්ෆර් කරගන්න ඒ කොයින් එක ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති මං දැනට ඒකෙන් අරන් තියෙන රිවර්ඩ් එක. හරි. මේ විදිහට හැබැයි මේ විදිහට ඔයාලා රිවර්ඩ් කරන්න ඔයාලට පුළුවන් මේක ඔයාලගේ යාළුවා අතර ෂෙයා කරන්න. ඉතින් ඔයාලා අනිවාර්යයෙන් මේක ෂෙයා කරගන්න. ඉතින් ඔයාලට එතනිනුත් ගාණක් හොයු හැකි. ඉතින් මේන්ලි කතා කරේ සයිට් එක ගැනයි, රෙඩ් පැකට්ස් ගැන. ඉතින් ඔයාලට මං හිතනවා අයිඩියා එකක් එන්න ඇති කියලා. ඉතින් මෙන්න මෙතන රෙඩ් පැකට්ස් කියන තැනට ගිහිල්ලා ඔයාලා මොන තරම් කෝඩ්. කොපි කරන්න සහ මේ ක්‍රමය ගැන ඔයාලගේ යාළුවන්ටත් ෂෙයා කරගන්න. ඉතින් කිසිම අවුලක් නෑ. ඔයාලට පුළුවන් ඔයාලගේ යාළුවන්ටත් මේ සයිට් එක ෂෙයා කරන්න. ඉතින් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා වීඩියෝ එකට ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් ලේසියෙන් ඔයාලට යම්කිසි ගාණක් හොයා ගන්න පුළුවන් සුපිරි සයිට් එක ඉතින් මම හැදුවේ. ඉතින් ඔයාට තව පුළුවන් අපේ Telegram channel එකත් ෆලෝ කරලා තියාගන්න. ඉතින් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ ෆස්ට් කමෙන්ට් එක දාලා තියන්න. ඉතින් ඒකෙත් අපි ඩේලි අප්ඩේට් කරනවා. ඒ කියන්නේ තව සයිට්ස් තියෙනවා මුදල් උපයන්න පුළුවන්. තව සයිට්ස් තියෙනවා. ඉතින් ඔයාට දවසට රුපියල් 100ක් 200ක් වගේ හොයන්න පුළුවන් සයිට් තියෙනවා. ඉතින් ලොකු ලොකු ගණන් හොයන්න නම් ඔයාට ලොකු සයිට් එපා. ඉතින් දවසට 100ක් 200ක් හොයන්න පුළුවන් ඇප් තියෙනවා. ඉතින් ඒවා ගැන කතා කරනවා Telegram එකේ. හරිද? ඒ නිසා Telegram channel එකටත් join වෙන්න. අනිවාර්යෙන් join වෙන්න. මොකද මේ දවස්වල පොඩි ස්පෙෂල් රිවර්ඩ් වගේක් හම්බ වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් එතනට ගිහින් ගන්න. ඉතින් රෙඩ් පැකට්ස් කෝඩ් එහෙම හම්බ වෙනවා. ඒවත් ගන්න. ඉතින් මං පල්ලෙහා දාලා තියෙන ලින්ක් එක සයිට් එකේ ඉවෙන්ට් වලයි ඔක්කොගෙම Telegram channel එකේ ඔක්කොම ලින්ක් දාලා තියන්න ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඉතින් අනිවාර්යෙන් මේ වීඩියෝ එක යාළුවන්ටත් ෂෙයා කරගන්න..